අධ්‍යයනය දැන් ලැබෙන විශේෂ පුවතක් ප්‍රශ්න 4යි උත්තර 4යි වැඩසටහනට සහභාගී වූ මේ අනවැදි පුද්ගලයා ජයග්‍රහණය කර ඇත. ආයුබෝවන් වාසනාවන් අද ප්‍රශ්න 4යි උත්තර 4යි වැඩසටහන සමගින් සම්බන්ධ වෙලා සිටිනවා මෙයා. දුෂ්කර පළාතකින් ප්‍රශ්න 4යි උත්තර 4යි වැඩසටහන සහභාගී වෙලා තියෙන්නේ. දවසේ ජයග්‍රාහකයා වීමට තිබෙන ලොකු ආසාවක් හේතු වෙන අපි බලමු. ප්‍රශ්න හතරක් මොහුට යොමු කරනවා. ප්‍රශ්න හතරට නිවැරදිව සාර්ථක උත්තර හතරක් ලබා දුන්නොත් මොහු තමා අද දවසේ ජයග්‍රාහකයා. ඉතින් ඔබට කොහොමද? හොඳයි. හොඳයි. ඉතින් එයාට හොඳයි අපිටත් හොඳයි. එහෙනම් අපි වැඩසටහන පටන් ගමු. පළවෙනි ප්‍රශ්නේ බාර ගන්නවද? බාර ගන්න. බාර ගන්නවා. පළවෙනි ප්‍රශ්නේ තමයි මොහුට යොමු කරන පළවෙනි ප්‍රශ්නය. එහෙනම් ලංකාවේ ජාතික ආහාරය කුමක්ද? මම හිතන විදිහට පරිප්පු. පරිප්පු තමයි. හරි. පළවෙනි ප්‍රශ්නයට සාර්ථක උත්තර ලබා දෙනවා. එහෙනම් දෙවෙනි ප්‍රශ්නය යොමු කර බලමු. දෙවෙනි ප්‍රශ්නය තමයි ලංකාවේ ඔබ වැඩියෙන්ම කන්න ආස ආහාර වර්ගය කුමක්ද? මම ආසයි පරිප්පු වලට. පරිප්පු දෙවෙනි ප්‍රශ්නයට සාර්ථක උත්තර ලබා දෙනවා. එහෙනම් තුන්වෙනි ප්‍රශ්නේ වන්නේ ඔබට ලැබුණොත් එහෙම ලැබෙන්නේ මොනවද? මම ආසයි මට ලැබෙනවා නම් පරිප්පු. පරිප්පු තුන්වෙනි ප්‍රශ්නයට සාර්ථක උත්තර ලබා දෙනවා. එහෙනම් හතරවෙනි ප්‍රශ්නේ අපි යොමු කර බලමු. හතරවෙනි ප්‍රශ්නේ වන්නේ ඔබට නිදානයක් වගේ දෙයක් පහළ වුණොත් ඔබ සිතන්නේ ඔබට මොනවා ලැබෙයිද? මම ආසයි මට ලැබෙනවා නම් පරිප්පු. පරිප්පු හතරවෙනි ප්‍රශ්නයටත් උත්තරේ සාර්ථක ලබා දෙනවා. මොහු තමා අද දවසේ ජයග්‍රාහකයා. පරිප්පු වැඩසටහන සමගින් සම්බන්ධ වූ සැමට ස්තුතියි.